ලස්සන දවසක් ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඔයාලට ඔන්න අදත් තවත් ලස්සනම ලස්සන මල් ටිකක් ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයාලගේ ගෙදර එන්න මග බලන් ඉන්න ඔයාලා හින හිනේ උදේ පාන්දර ඉතින් ලස්සන පින්නට නාලා ඒගොල්ලෝ ඔයා දිහා බලන් ඉන්න ඕන. ඉතින් ඔයාගේ හිත මොහොතකට හරි සනසන්න. ඔන්න ගෙනල්ලා තියෙන ලස්සන වර්ග ටිකක් මෙන්න මෙයා. ඉතින් ලස්සන මේ සීඩ් එක මට ඔරෙන්ජ් සීඩ් එක ගොඩාක් දෙනෙක් ඉල්ලුවා මට අමතකත් ඒගොල්ලන් පොඩ්ඩක් දැක්කනම් මට කතා කරන්න කියලා කියනවා. ඉතින් මේ ගොඩක් දෙනෙක් ඉල්ලපු වර්ගයක් ඔන්න නැවතත් එයාලා මල් පොහොට්ටු මල් පීදිලා ලස්සනට ඉන්න ඔන්න ඉතින් මෙන්න බලන්නකෝ එයා හරිම ලස්සන ඔරෙන්ජ් සීඩ් එකක්. මේකෙන් බුෂ් පවා මං ඔයාලට කලින් දීලා ඇති. ඉතින් ඔන්න ලොකු මදර් ප්ලාන්ට් තියෙනවා එයාලගේ මෙන්න මේ විදියට කැමති කෙනෙක් කැමති විදියට ගන්න තෝරලා ගන්න කතා කරන්න පුළුවන්. ඒකෙන් සයිස් දෙකක් මෙන්න මේ විදියට තියෙනවා. මේ බලන්නකෝ ඔයාලට ප්‍රමාණය පෙන්නන්න මේ විදියට සයිස් දෙකම මෙන්න මේ විදියටයි තියෙන්නේ. ඉතින් මෙයාගේ මල් වැඩිපුර තියෙනවා ප්‍රමාණෙනුත් වැඩි. ඉතින් අපි මෙන්න මේ ලොකු සීඩ් එකක්. ඔන්න ලොකුම ලොකු සීඩ් මෙන්න මේ විදියට තියෙන ලොකු සීඩ් අපි ඔයාලට 1800න් දෙනවා. මේ වගේ ලස්සන ලොකු සීඩ් ඉතින් 1800යි. ඔන්න ගොඩක් නැහැ යාළුවනේ මල් පොහොට්ටුත් එක්ක මල් පීදුන ඒවා පොඩි ප්‍රමාණයක් මා ළඟ තියෙන්නේ. ඔන්න ඉතින් ඒ ලොකු සීඩ් එක 1800න් දෙනවා. ඉතින් ගොඩක් ලස්සනයි. මෙයා ගන්නපු අය දන්නවා ගොඩාක් හදා ගන්නත් පහසුයි. ඒකම මෙන්න මේ සයිස් එක මේ බලන්නකෝ. මේ වගේ සයිස් එකක් අපි ඔයාලට 1500න් දෙනවා. මෙන්න ගොඩක්ම ලස්සනයි එයා. ඉතින් ඔන්න 1500න් මේ සයිස් එක දෙනවා. ඔයාලට සයිස් දෙකම පෙන්නුවා. මෙන්න මෙයා තමයි 1500න් දෙන සයිස් එක. ඉතින් හරිම ලස්සනයි. ගෝල්ඩ් කලර් එකක් මික්ස් වෙලා තියෙන ඔරෙන්ජ් කලර් එකට. ඔන්න ඒ සයිස් එක 1500න් දෙනවා. ලොකු සයිස් එක ඔයාලට 1800න් දෙනවා. ඒකම තියෙන ඔන්න මෙයා හැමෝම හොයන වර්ගයක් මෙන්න මෙයා. මේ බලන්නකෝ එයාගේ හැඩ පුදුමාකාර ලස්සනක් රිජෝ. රිජෝ කිව්වහම ඔන්න ඉතින් නැනෝ වගේ කර්ල් වෙලා ඇඹරිලා ලොං ටේල් වෙනවා. ඉතින් ඔන්න බලන්න රිජෝ ලොකුම ලොකු මව් ශාක තියෙනවා. ඉතින් ගොඩක් නැහැ පොඩි ප්‍රමාණයක් ඔයාලට දෙන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් සුපිරිම මදර් ප්ලාන්ට් බලන්න කොළ එකවත් පුංචි ඩැමේජ් එකක්වත් නැති විදිහට ඔයාලට අපි හදලා දෙනවා. ඉතින් මෙන්න බලන්නකෝ රිජෝ මෙයාගේ තියෙනවා මල් 2යි 4යි 5යි මල් 5යි පොහොට්ටුවක් එක්ක මෙයත් ඒ වගේ ගොඩාක් ලොකු මව් ශාක. ඉතින් අවශ්‍ය කෙනෙක් රිජෝ ටිකක් මිලෙන් වැඩි අවශ්‍ය කෙනෙක් කතා කරන්න අපිට. ඔන්න ඔයාලට රිජෝ ගෙනල්ලා තියෙනවා. ලස්සනම ලස්සන මව් ශාක රිජෝ එක්කම අපි ඔයාලට දෙනවා මෙන්න මෙයා මිලියන් ෆ්ලවර් බුෂ් එකක්. ඉතින් ගොඩාක් ලස්සනයි මිලියන් ෆ්ලවර් බුෂ් එකක් අපි ඔයාලට ලස්සනම ලස්සන මල් ගොඩක් එක්ක මිලියන් ෆ්ලවර් බුෂ් එකක් තියෙනවා. ඔන්න ඒ බුෂ් එකත් එක්ක අපි ඔයාලට එසෙන්ෂියා යායක් ගෙනල්ලා තියෙනවා යාළුවනේ. අද බලන්නකෝ ගොඩාක්ම ගොඩක් ලස්සනයි බලන්නකෝ එසෙන්ෂියා යායක්. ඉතින් හරිම ලස්සනයි මෙන්න බයි වෙලා ඒගොල්ලන් ඉතින් ගොඩක්ම ගොඩක් ලොකු මව් ශාක. මෙන්න බලන්න ගොඩාක් ලොකු මල් එක බලන්නකෝ ඔයාට මේ විදිහට එසෙන්ෂියා යායක් කොහෙන් ලැබෙයිද කියලා. ඔන්න ඉතින් මේ එයා නම් බුෂ් එකක්. ඉතින් ගොඩාක් ලොකු එයා. ඔන්න බලන්න එයා බුෂ් එකක්. ඉතින් මෙන්න මෙයා තනි මදර් ප්ලාන්ට්. ඉතින් ගොඩාක්ම ලස්සනයි ඔයාට මෙන්න මේ විදිහට පෙන්නන්න පුළුවන්. ගොඩක්ම ගොඩක් බලන්නකෝ ලොකුම ලොකු මල් යෝධයොත් එක්ක ඉන්නවා එසෙන්ෂියා යායක් ඔයාට අපි ගෙනල්ලා තියෙනවා. අවශ්‍ය කෙනෙක් කතා කරන්න එසෙන්ෂියා හෙව්වනම් ඔයා එසෙන්ෂියා වල පොඩි සයිස් එකත් මං පහුගිය දවස්වල ඔයාට දුන්නා. ඉතින් ඔක්කොම ඒවත් අලෙවි වෙලා අවසන් මෙයත් යන්න ඉන්නේ එසෙන්ෂියා එකක්. ඇත්තටම මෙයත් කෙනෙක් ඕඩර් කරපු එකක්. තාම එයා එවන්න කිව්වේ නෑ මුදල් දාලා. මෙන්න බලන්නකෝ සයිස් දෙක. ඉතින් මෙන්න මේ සයිස් එකට අපි එයා දුන්නේ මෙන්න අනිත් සයිස් එක. දැන් අද දෙන සයිස් එක බලන්නකෝ. මේ සයිස් එකෙන් නම් දැනට ඉවරයි. ඒගොල්ලෝ ඔක්කොම ඕඩර් වෙලා. ඔන්න ලොකුම ලොකු එසෙන්ෂියා අපි ඔයාට ගෙනල්ලා තියෙනවා. අවශ්‍ය කෙනෙක් කතා කරන්න. ඉතින් ඔන්න එසෙන්ෂියා යායක් දෙන ගමන් අපි ඔයාට ඔන්න ඒ විදිහට එසෙන්ෂියා යායක්ම දෙන්න පුළුවන්. මේ ඔක්කොම මව් ශාක එයාගේ ගොඩාක් ලොකුයි මෙන්න බලන්න. ඉතින් ගොඩාක්ම ලොකුයි ඔන්න එසෙන්ෂියා. එසෙන්ෂියා දෙන ගමන් අපි ඔයාට දෙන ඔන්න නැවතත් ගුඩ් ලක්. ගුඩ් ලක් පොලිමක් දෙන ඕන. ඉතින් බලන්න ගුඩ් ලක් කිව්වහම කොච්චර ලස්සනද කියලා එයාගේ මල. ඔන්න බලන්න මේ විදියට ගුඩ් ලක් ඉතින් බයි වෙලා තියෙන්නේ ගොඩාක් ලොකු වෙලා. ඔන්න ගොඩක්ම ගොඩක් ලොකු මව් ශාක ගුඩ් ලක් වලක් තියෙන්නේ. ඉතින් ගුඩ් ලක් හෙව්ව කෙනෙක් ඉන්නවා නම් ගෙදර වවන්න ආස ඔයාට ගොඩාක් ලස්සනයි. පඳුරට මිලියන් ෆ්ලවර් වගේ මල් මේ ගොන්නක් එනවා. ඉතින් මේ බලන්න ඒ වගේ මල් ගොන්නක් එනවා එයාගේ පඳුරට හැදුනහම ඉතින්. බලන්නකො මල් දෙකේ වෙනස පොඩි වෙනසක් තියෙන්නේ. හැමදේම මේකයි මං පෙන්නන්නේ ඔයාට එකට තියලා. ඔන්න ඉතින් ලස්සනම ලස්සන ගුඩ් ලක් දෙනවා අපි ඔයාට. කතා කරන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔන්න ගුඩ් ලක් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ගුඩ් ලක් කතා කරන්න. ඒකත් සාමාන්‍ය ප්‍රමාණයක් තියෙන. ඒකම තියෙනවා ඒ අස්සෙම ජෝලි. මෙන්න බලන්නකො ජෝලි. ලස්සන ජෝලි තියෙන. ඉතින් ජෝලි අපි ඔයාට 750න් දෙනවා මේ ජෝලි. ඉතින් ලොකු ජෝලි මව් ශාක මල් දෙකයි බලන්න පේන්නේ ඔයාට කට් කරන්නත් පුළුවන්. ලොකුම ලොකු මව් ශාක මෙන්න. සාමාන්‍යයෙන් බැලුවම ගොඩාක් උසයි. ලස්සන ජෝලි අපි ඔයාට 750න් දෙනවා ලොකු ජෝලි මව් ශාක. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න ඔයාට අවශ්‍ය ප්‍රමාණයක් දෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඒ විදිහට අද ගෙනල්ලා තියෙන ඔයාට අවශ්‍ය විදිහට තෝරලා ගන්න ඕන කෙනෙක් කතා කරන්න එසෙන්ෂියා රිජෝ මේ ඔරෙන්ජ් කලර් සීඩ් එක මිලියන් ෆ්ලවර්. බුෂ් ගුඩ් ලක් කැමති කෙනෙක් කතා කරන 076 405 17 03 නම්බරයට WhatsApp message එකක් කෝල් එකක් දෙන්න. බොහොමත්ම ස්තුතියි යාළුවනේ, ගිහින් එන්නම්.